අනේ මට ලයික් එකක් සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න. ඔයාලා අත්වලට මුකුත් වෙන්නේ නෑනේ. ඔයාලට පින් සිද්ධ වෙලා දීර්ඝායුෂ ලැබෙනවා. ඇත්ත ඇත්ත ඇත්ත. කෙල්ලෙක් නැත්තම් කෙල්ලෙක් සෙට් වෙනවාමයි. අපි රැප් එකක් කියලා පටන් ගමු. භීෂණේ නෑ කාර්තාය මෙලවෙන්නේ භීෂණේ. උඹට ආවොත් පාරේ යන්න වෙන්නේ භීෂණේ. උඹට ගාන්න පාරේ නින්ද යව්වේ භීෂණේ. UID භීෂණේ. ආ ගාන්න සැරසෙන්නේ අපි අත කොල්ලේ වාලා දෙන්නේ බර දාලා ටොක්කක් ඔළුව අත ගාලා මං ඇවුරුම් බඳින්න තවත් දර දාලා ඔන්න හුත්තක් වෙද්දි මගේ ආවො මග දාලා සුදුස්සෝ වෙනයි කටුස්සෝ වෙනයි කරට අත දැම්මේ කැරට්ටු මැනගෙනයි වේදනාව හංගයි සුසුමයි සැනසුමයි පොඩ්ඩ මිස් වුණොත් යන්නේ යට විදුරු ගලවලා අපි පිළිගන්නේ කොළො එකට හප්පලා උරි සමස්තවාදී හැත්ත තියන අත දුරින් ඔළුව දාලා සම්ප්‍රදායට දැම්මට පිටින් බලපන් අපි කවුද ගහන්න කලින් ගාට් මදාවී හොඳම දේවල් ලැබුණෙම පමාවී ඔන්න මරාලයක් මමත් පිළිගත්තඩෝ හිනාවී දවසක වසවිස වලටම මේ ශරීරය දිරාවී ඕවර්ඩෝස් ඇවිදින්නේ ඇස් වහන් අවශ්‍ය වට්ටෝරු හෙටටත් පොඩි ගහන් අල්ලනවා මෝරු මොන වලෙත් උරන් කකා කඩ චොරු බලයි දවල් තොරන් උතුරන්න ගැව්වා අපේ වැව රවුම පුල් සුද්දයි වෙනස ජවනිකා මේක දුෂ්ටයි නිබන්ධ ගත ගත්තේ ඩේලි සිය රෝලයි බැස්සොත් බහින පැත්ත කලබල කරෝලයි. ගහන්නේ කන පිට උඩ යට වෙන මාරු පුත්තලන් අන්දියෙන් තොස එක සාම්බාරු අවදානම් රතේ නෑ අංක තාඩු 100%ක් මීටර ෂෝට් කට් ක්ෂණික වෙන්නේ මාරු වටේම කුණු ගොඩවල් හොයන්නේ අපේ රොඩ්ඩයි පැටලෙද්දි නඩුවක ළඟ ඉන්නේ පොඩ්ඩයි ඇත්ත ඇති සැටියෙන් කිව්වේ තව චුට්ටයි බැස්සොත් බහින පැත්ත කලබල කරෝලයි.